සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම. මම විශේෂයෙන්ම ඉල්ලා සිටින්නේ මේ කලිමුත් දඬුවත් කිරීමක් කරලා තිබුණා මං අස්ගිරි පාර්ශ්වය සහ මල්වතු පාර්ශ්වයේ මහානායක හිමියන්ලට සහ දළදා මාලිගාවේ දියවඩන නිලතුමන්ට. දළදා මාලිගාව පිරිසිදු කරලා රතු බොක්කුව ගාවට යනකන් හරි මේ පිරිසිදු කරලා වෙట్లా දළදා මාලිගාවට පිරිසිදු කරලා වෙලා පිරිත් සද්ගායනා කරන්න කියලා රට සෙත් පතලා. ඉතින් 2025 වර්ෂය අවසන් වීමටත් තව දින කිහිපයක් තියෙන්නේ. ඉතින් ඇත්තටම අපේ රටේ ගොඩාක් ව්‍යසන වුණා අයහපත් කාලගුණය සහ අනතුරු ගොඩක් වෙලා ජීවිත ගොඩක් අපිට නැති වුණා අපේ ජනතාව. ඉතින් මං විශේෂයෙන්ම ඉල්ලා සිටින්නේ 2026 වර්ෂයේ ලබන විටම රටට සෙත් පතලා වෙරලා පිරිත් සද්ගායනා කිරීමට හැකි නම් ඇත්තටම ගොඩාක් මේ වටිනවා අපිට මේ අවස්ථාවේ. මං අදාළ බලධාරීන් ඉල්ලා සිටින්නේ අපිට මේ දේ කරලා දෙන්න කියලා වෙලා. තෙරුවන් සරණයි.